And girls, ඉතින් මචං අද පට්ටම් පට්ට පීකදුරු ගේම් වීඩියෝ එකක් නේ මචං ගෙනාවා. ඉතින් මචං ඔබලට තියෙනවා පොඩි දෙයක් කියන්න. මෙන්න මේ වීඩියෝ එක මචං මං YouTube මගේ චැනල් එකෙන් ඩිලීට් කළා නම් කවුරු මේ වීඩියෝ එක බලන්නත් එපා, ලයික් කරන්නත් එපා, කමෙන්ට් කරන්නත් එපා, මොන රෙද්දක්වත් එපා. හැබැයි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා අමතක කරන්නත් එපා. මචං අපි මේ කපලා දාමු. මේ උඹලට පේන මේ කපන්නේ ඔන්න මකන්න කියලා තියෙනවා. ඔන්න මචං මෙතන තියෙනවා මෙම වීඩියෝව මකන්නද YouTube වෙතින් අන්තර්ගතය මැකීම ස්ථිරය එය අස් කළ නොහැකිය. ඔන්න ඕක මකන්න කියලා ටච් එක ගැහුවට පස්සේ උඩුගත කිරීම මැකිනි කියලා ඊට පස්සේ වීඩියෝ එකක් එක්ක මෙන්න බලහන් වීඩියෝ එක ගිහින් පළ කිරීම පැත්තට ගිහිල්ලා බලමු අපි මොනවද තියෙන්නේ කියලා. ධනුක අයියා, මේ ධනුක අයියා ටොප් අප් ස්ටෝර් එක කරුව ටොප් කරගන්න නම් මෙන්න තියෙනවා WhatsApp number තුනක්. 07 06 557 52 62, අනිත් එක 0 76 69 93 200, අනිත් එක 07 70 38 95 37. ඉතින් මචං ටොප් අප් කරගෙන සෙට් එක මේ ධනුක අයියට මැසේජ් එකක් දාන්න, කෝල් ගන්න එපා, එයාට වැඩ තියෙනවා හින්දා මැසේජ් එකක් දාන්න. එහෙනම් ඔයාලට පේනවා වීක් ලයිට් මෙම්බර්ෂිප් එකක් දාපු ගමන් ඩයමන්ඩ් 20යි, ඔක්කොම ඩයමන්ඩ් 90යි, ගාන 120යි. ඔබට පේනවා මෙන්න මෙතන ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මේ ඉන්ටර්ෆේස් එක පේනවා නම් පේන්නේ නැත්තම් උඹලා ඇස් කන්නඩි දාගනි. එච්චරයි. මචං මං විනාඩි 2ක් මෙතන ඉන්න, විනාඩි 10ක් විතර උඹලා මට පේන්නේ නෑනේ සමහර උන්ට. ඔන්න තියෙනවා මං මේ වටේ කරකවන්නේ ඒකයි. මෙන්න තියෙනවා 1 2 3 4 5 6යි. පේනවනේ. ඕනෑම මෙම්බර්ෂිප් ප්‍රමාණයක් එකවර ලබාගත හැක. එකවර ලබා ගන්න පුළුවන්. මේ හයම වුණත් එකපාර ගත්තොත් උඹලට 1000 ගාණක් යනවා. ඔන්න මං තියෙනවා උඹලට එකපාර මෙතන පැකේජ් එකක් තියෙනවා. මෙන්න මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න එපා. ඔන්න ඉඳන්. ඔන්න මෙන්න මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න එපා. උඹලට පේනවා ඇති. ඔන්න ඉඳන්. බෑ ඒක ගන්න බෑ. ඔන්න ඔය තමයි තියෙන්නේ. උඹට බැයි නම් නටා ගනින් කියලා මම යනවා එන්න. උඹලා දැක්කනේ ඒක. දැන් ඉතින් සෙට් එකම ආතල් ගනේ. හරිද? පොඩ්ඩක් ඉඳහන්. Welcome ඉතින් හැමෝටම මොකද වෙන්නේ මචං? ඉතින් ඔයගොල්ලෝ හොඳින් ඉන්නවා කියලා මං හිතනවා. ඉතින් මචං ඉතින් ගේමින් බ්‍රෝ YouTube channel එකෙන් කියලා තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් එක්ක මං අද කතා කරන්න යන්නේ මචං. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් ඉතින් අහන් මචං අර ෆ්ලයින් ග්ලූ වෝල් එක. ඉතින් මචං දැන් ෆ්ලයින් ග්ලූ වෝල් කිව්වම දන්නේ නැති අය ඉතින් මේ කලබල වෙන්න එපා. මං ඔයාලට වීඩියෝ එකේදී කියන්නම් ෆ්ලයින් ග්ලූ වෝල් එක කියන්නේ මොකද්ද කියලා. ඉතින් මචං ඒ වැඩක් නෑ. ඉතින් මං මේ වීඩියෝ එකේදී ඒ ෆ්ලයින් ග්ලූ වෝල් එක කියන්නේ මොකද්ද, ෆ්ලයින් ග්ලූ වෝල් එක දාන්නේ කොහමද, වන් ටැප් එකත් එක්ක ෆ්ලයින් ග්ලූ වෝල් එක ගහන්නේ කොහමද, ඒ හැම දෙයක් ගැනම කියලා දෙනවා. ඒක නිසා මචං අනිවාර්යෙන්ම වීඩියෝ අවසාන වෙනකම් බලන්න කියලා මතක් කරනවා ඔයගොල්ලන්ට. එහෙනම් මචං ඉතින් අද වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න. උඹලා තියෙන මචං පට්ටම් පට්ට ආරංචියක්. ඉතින් මචං ටොප් අප් කරන සෙට් එක ධනුකය පැත්තට යන්න. ටොප් අප් කරන්න නැති ගොම්බුරෝ ටික මේ පැත්තට වරෙල්ලා කමෙන්ට් එකක් දාපන්. කමෙන්ට් කරන සෙට් එක. කමෙන්ට් දාන්න නැත්තම් මං දන්නේ නැති අයත් ඉන්නවනේ. කියන්න දේවල් නෑ. හරි මචං. ඔන්න ඔය විදිහට අපි මේ වීඩියෝ එක පොඩ ස්ටොප් කරපන්. උඹලා බලනවා නම් මෙන්න තියෙනවා නම Gaming Bro FF. Gaming Bro FF කියලා සර්ච් කරලා ගනින්. මට දැන් බෑ මේක පෙන්න පෙන්න ඉන්න. මොකද ඉතින් උඹලට මං වීඩියෝ එක ගේන්න බෑ. තව දෙයක් තියෙනවා මචං. අපි දැන් මෙහෙම යන්. අපි තව එකක් තියෙනවා පොඩි මැජික් බලයක්. ඉතින් අපි මේ මැජික් බලට යමු මෙහෙම. ඔන්න මචං මෙන්න මේ වීඩියෝ එක ස්ටොප්. මෙන්න ඉතින් සෙටින් ඇප් එක ඕපන් කරගෙන ඉන්න. සෙටින් ඇප් එක ඕපන් කරලා බීට් නම්බර් කියන ඔප්ෂන් එක හොයාගන්න ඉන්න. ඔයාලගේ ඔබත් ෆෝන් ඔප්ෂන් එක මේ ඕපන් වෙලා නැත්තම් බීට් නම්බර් කියන ඔප්ෂන් එක හොයාගෙන ඒක හත් පාරක් ටච් කරලා බීට් නම්බර්, සෝරි, about phone එක ඔප්ෂන් එක, about phone option එක ඇක්ටිව් කරගන්න. ඉතින් මං නම් දැන් ඕපන් කරගෙන ඔක්කොම කරලා ඉවරයි. උඹලා මෙන්න මෙතන යටට යද්දී ඩෙමෝ මොඩ් කියලා එකක් තියෙනවා. ඩෙමෝ මොඩ් කියන එක ටච් කරපල්ලා මෙන්න මේ විදිහට මෙන්න මේ එකක් තියෙනවා. මෙන්න මේක ටච් කරපල්ලා. ඊට පස්සේ මෙන්න ඔයාගේ ඉන්ටර්ෆේස් එකක් එනවා ටික් දෙකක් එක්ක. උඹලා මුලින්ම මේ ටික් එක ටච් කර ටච් වෙන්නේ නෑ. ඒකට උඹලා තියෙනවා මේ මුලින්ම ටික් එක ඩෙමෝ මොඩ් කියන එක. අනිත් එක දන්නේ නෑ. Enable demo mode. ඔන්න ඕක ටච් කරාට පස්සේ උඹලට එනවා අනිත් ටික් එක ඔන් වෙනවා. ඔන්න බලහන්. මේක තියෙනවා. සෝන් ඩෙමෝ මොඩ් කියලා. මට ඉංග්‍රීසි බෑ බං, ඔය දන්න විදිහට කිව්වා. ඔන්න මචං ඔන්න බලපන් වෙලාවත් එඩින් එකට දුන්නා. බලපන් අඩෝ සිරාවට බැටරි 100න් 100යි බලපන් අඩෝ. හැබැයි මචං මේක බැටරි තිබ්බට නෑ. ඊට පස්සේ උඹලට මචං මම මේ ටික එකත් අමතරව කියනවා මේක ගැන තව මේක ගැන පොඩි දෙයක් කියනවා. මේක තියෙනවද දිගටම නැත්තම් බහිනවද අරකයි මේකයි විස්තර ටිකක් තියෙනවා. ඒ ටික කියන්නම් මේකෙන් පස්සේ. ඊට පස්සේ උඹලට මේක වැඩක් නැත්තම් ඔප්ෂන් දෙකක් මෙන්න මේක ඔෆ් කරපන් මුලින්ම, නැත්තම් මෙන්න මේකෙන් ඔෆ් කරන්න. මේ හොට්ස්පොට් එක මොකක් හරි වයර් කෙලි කින්දා දෙකම ඔෆ් කරන්න එපා. ඊට පස්සේ උඹලා මෙන්න මේ උඹලා ගාව තියෙන මේ මොකක් හරි iPhone එකක් හරි Android phone එකක් හරි තියෙනවා නම් මෙන්න මේ උඹලා බැක් තියන් එතනින් බැක් වෙලා ඔබ දැන් ඉතින් අනිත් ඔප්ෂන් මට වැඩක් නෑ. අපි කෙලින්ම යමු YouTube එකට. ඔන්න ඔය විදිහට බැක් වෙලා YouTube එකට යමු. ඉඳන් විස්තර ටික. ඔන්න මචං ඒ ටික ඔන් කරා කියලා උඹගේ බැටරිය බහින්න නැති වෙන්නේ නෑ. බැටරිය බහිනවම තමයි. ඉතින් ඒක කාටවත් වළක්වන්න බෑ. බැටරිය බහිනවම තමයි. ඉතින් බැටරිය නවත්තන්න ඉතින් කාටවත් බෑ. ඉතින් ඒක බහිනවා, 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 බහිනවමයි. බැටරිය බහිනවා තමයි. ඉතින් ඒක ඉතින් ඒක උඹ වළක්ව ගන්න ඕන නම් ඒක ගැන වීඩියෝ එකක් ළඟදිම ගේන්න. ඉතින් ඒක මං හරියට විස්තර දන්නේ නෑ. බලමු අපි මොනවා වෙයිද කියලා. හරි ඉතින් මචං. උඹලට තියෙන්නේ උඹලගේ තියෙනව නේද Android phone එකක් හරි Apple phone එකක් හරි. හරිද? Apple phone එකේ මේවා තියෙනවද දන්නේ නෑ මම. හැබැයි ඒක ඉතින් මම දන්නේ නෑ. ඒක ආපම් ෆෝන් එකෙන්ම. බැටරි බහිනවා මචං. ඒ ටික ඔන් කරා කියලා බැටරි බහින්න නැතුව තියෙන්නේ. බැටරි බහිනවා ඔබට ආසාව ඔන් කරලා තියන් ආතල් එකට යාළුවන්ට මේ බයිට් දෙන්න පුළුවන්. බලහන් මගේ ෆෝන් එකේ බැටරි බහින්නේ නෑ. 100න් 100 ගොඩක් වෙලා තියෙනවා. අරකයි මේකයි කියලා. ආතල් දෙන්න බලන්. හැබැයි උඹගේ බැටරි බහින්න නැතුව තියෙන්නේ නෑ. බැටරි බහිනවා. හරිද? බැටරි බහිනවා. ඉතින් ඒක බහින්න නැති වෙන්න ඒක වළක්වන්න බෑනේ. ඒ හින්දා බැටරි බහිනවා. බැටරි බහින්න නැති වෙන්න වළක්ව ගන්න සක්කරයටවත් බෑ. හරි මචං. ඊළඟට තව දෙයක් තියෙනවා කියන්න. දැන් උඹලට අර මුලින්ම කියපු දේ තිබ්බනේ. ඔන්න මචං ඒ දෙක කියන්න හදන්නේ. මේ YouTube channel එක subscribe කරපන්, bell notification එක all දාලා තියාගෙන ඉන්න. එතකොට මේ වගේ ආතල් වීඩියෝ ආව ගමන් උඹලට notification එක මාර්ගෙන් ගත්ත හැකි. ඉතින් මචං ඔබලගේ Free Fire game එක ගැන විස්තර දැනගන්න ඕන නම් ඊළඟ අප්ඩේට්ස් ඒ වගේම මේ ඇඩ්වාන්ස් සර්වර් ඕපන් වෙන්නේ කොහොමද අරම විස්තර ටික මම ඊළඟ වීඩියෝ එකෙන් ගේනවා. ඒ වගේම හොඳ වෙලාවට උඹලා මතක් කරේ මචං. උඹලා නම් මතක් කරේ ලයිව් නෙමෙයි වුණාට මතක් කරේ ලොකු දෙයක්. මචං Free Fire game එකේ ඇඩ්වාන්ස් සර්වර් එක ඕපන් වෙන්නේ කවදද කියලා දන්නේ නෑනේ උඹලා. ඇඩ්වාන්ස් සර්වර් ඕපන් වෙන්නේ මචං මේ 2026 අගෝස්තු මාසේ 23 ඇඩ්වාන්ස් සර්වර් ඕපන් වෙනවා. 24 හදාගන්නලා හදන සෙට් එක 23 මං නම් හදාගන්නවා. 23 ඕපන් වුණේ ගමන්ම ඕපන් වෙන දවසට නම් හදන්න බෑ. ඊට පහවදා තමයි හදන්න වෙන්නේ. ඒ හින්දා හදපන් කියන්නේ 2026 අගෝස්තු මාසේ 24 හදපන් මේ ගේම් එක හදාගෙන ඇඩ්වාන්ස් සර්වර් හැමෝම හදාගනින්. හදන්න දන්නේ නැත්තම් මට දාපන් කමෙන්ට් එකක්. හරි. නිකන් නැත්තම් මොකක් හරි එකක් හරි දාපන්. ඊට පස්සේ උඹලට ඒ වැඩේ මම කරලා දෙන්නම්. උඹලා තව දෙයක් කියන්න තියෙනවා. අපි යමුකෝ WhatsApp එකට පොඩ්ඩක්. දැන් මගේ WhatsApp group එක මෙන්න මේ group එකට join යන්. join වෙලා මැසේජ් ටික දාපන් මං උඹට දාන්නම්. උඹලා ටොප් කරගන්න නම් මේ ගෲප් එකට ජොයින් යන්. ගෲප් එකේ ලින්ක් එක මං දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඊට ලින්ක් එකට වරෙන් ඒකින්ද අපි යමු YouTube එකටම. ඉතින් මචං ඔන්න ඔය ටික තමයි මචං අපිට කියන්න තිබ්බේ. ඉතින් කොල්ලෝ අදට සමු ගන්න. ඉතින් නෙක්ස්ට් වීඩියෝ එකකින් සෙට් වෙමු. ජය වේවා හැමෝටම. හරි වරෙන්. ඇකවුන්ට් එකක් මේ පාර දෙන්න යන්නේ. ඇකවුන්ට් එකක් දෙනවා ලෙවල් 15. එක කමෙන්ට් එකක් දාපන්. ෆ්‍රී ෆයර් ගහන්න නැති එකෙක් කමෙන්ට් එකක් දාපන්. ෆ්‍රී ෆයර් ගහන එක ලෙවල් 1 2 තියෙන ඇකවුන්ට් තියෙන එකෙක් දාපන්. අනිත් එක උඹලගේ ෆෝන් එක තියෙන්නේ. උඹලා ෆෝන් එකේ ෆ්‍රී ෆයර් ඩවුන්ලෝඩ් කරලා. Free Fire ගහන සෙට් එකේ ලෙවල් කීයද කියලාත් මට කියපන්. ඉතින් කමෙන්ට් එකක් දාපන්. ඒ කමෙන්ට් එක බලලා ඒ කමෙන්ට් වලට ලයික් 50 වෙන්නේ කාගේ කමෙන්ට් වලද කියලා. එක කමෙන්ට් එකකට ලයික් 50, කමෙන්ට් පහකට උනත් උපරිම ලයික් 50ක 50 යා 50ටත් වඩා ගියොත් එයාට ඇකවුන්ට් රිව්යු එකක් එනවා මචං. ID review එකක් දෙනවා. ඒ කියන්නේ මගේම ඇකවුන්ට් එකක් දෙනවා මචං. ලෙවල් 21ක් තියෙනවා. ලෙවල් 41ක් තියෙන එක තමයි මං ගොඩක්ම සෙල්ලම් කරන්නේ. ලෙවල් 14 13 ඔන්න වගේ බොට් ඇකවුන්ට් තියෙනවා. ඒ වලට ඕන නම් පාවිච්චි කරන්න පුළුවන්. වලට ප්ලේ කරන්නත් දෙනවා, තියාගන්නත් දෙනවා. හැබැයි ඇකවුන්ට් එක නොමිලේ දෙනවා. ලෙවල් 15ක් තියෙනවා. ඒක නොමිලේ දෙනවා මම මේ පාර. ඒක හින්දා කවදාවත් කරලා නෑ. ඒ ළඟදී මම ඔයාලට 2027. ඉතින් මචං උඹලට මේ කියන්න ඕනේ කාරණාවක් තමයි කියන්නේ. නොකියන්න බැරි කාරණාවක් නෙමෙයි. වැදගත්ම එක. හොඳට අහගනින් වීඩියෝ එක ස්කිප් කරන්න එපා. මේකයි මචං කියන්න ඕනි දේ. උඹලා 2027 මගේ ඇකවුන්ට් දන්සලට සහභාගී වියන්. ඒ ලයිව් එක නෙමෙයි. උඹලට මම ඊමේල් වලින් පාස්වර්ඩ් දෙනවා. ඒ ඇකවුන්ට් වලට ලොග් වියන්. හැබැයි ලෙවල් ඉතින් එච්චර උඩ නෑ, පොඩි ඒවා තියෙන්නේ. හරිද? ඉතින් දැන් ඔයාලා ලොග් වෙනම් ලොග් වියලා බැරි නම් පලයල්ලා. හරිද? හොඳට අහගෙන ඉන්නලා. ලොග් වෙන සෙට් එක ලොග් ගියන්. නැත්තම් පලයන්. එච්චරයි. ඉතින් ඔච්චරයි ඉතින් කියන්න තියෙන්නේ. උඹ ලොග් වෙන්න ආස නම් ලොග් වෙන්න ඕන. මගේ ලෙවල් 40 ඇකවුන්ට් ලොග් වෙන්න ආස කට්ටිය ඉන්නවනම් දැන් මං කමෙන්ට් එකක් දාපන් ඔය ලොග් වෙන්න ඕනි කියලා. ඌට මගේ WhatsApp number එක දීලා ඌට මං ඊමේල් එක පාස්වර්ඩ් එක දාලා ලොග් වෙන්න දෙන්නම්. ටොප් අප් කරලා නෑ මචං මං නිකන් මේ මගේ ගේම් එකට පිස්සෙක් වගේ ටොප් කරලා සල්ලි වියදම් කරන්න කැමති නැති එකෙක්. ඒක හින්දා මචං ඔන්න ඔය විදිහට තමයි අද ඉතින් අද වීඩියෝ එක මේ විදිහට තමයි අවසන් වෙන්නේ. ඉතින් මචං නෙක්ස්ට් වීඩියෝ එකෙන් හමු වෙන තුරු සෙට් වෙනවා. බයි බයි බයි. ඉතින් මචං මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙන්නේ YouTube එකට කවදද කියලා උඹලා දිනේ දන්නේ නෑ නේද? මං මේක දාන්නේ කවදද කියලා උඹලට දිනයක් නෑ. මම උඹලට මේක දාන්නම් හවස 2ට. ඒ කියන්නේ උදේ 10ට තමයි මේක අප්ලෝඩ් වෙන්න දාන්නම්. උදේ 10ට බලන සෙට් එක බලපන්. ඉස්කෝලේ නිවාඩු, ඉස්කෝලේ නිවාඩු. හරි ඉතින් මචං මෙන්න එතන තමයි වීඩියෝ එක වෙන්නේ. බයි බයි හැමෝටම බයි.